ඉතින් අපි අද බලමු කොහොමද Photoshop වලින් ඉක්මනටම sky එකක් රීප්ලේස් කරගන්නේ කියලා. සුබ දවසක් කියලා පිළිගන්නවා හැමදේනම. Vibex YouTube channel එකට. ඉතින් අද අපි බලමු කොහොමද ඉක්මනින්ම Photoshop වලින් sky එක රීප්ලේස් කරගන්නේ කියලා. ඒකේ කොහොමද අපි තියෙන ෆොටෝ ස්කයි එක චේන්ජ් කරගන්නේ වෙන ස්කයි එකට අපි කැමති එකකට. ඉතින් මේ ෆීචර් එක මට මතකයි තිබ්බේ 2020 21 version එකේ වගේ. පරණ version වලත් තියෙනවා මට පොඩ්ඩක් කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න මතක නැහැ තිබ්බද කියලා. ඉතින් අපි බලමු කොහොමද ඉක්මනින්ම මේ දේ කරන්නේ කියලා. ඉතින් මේක ගොඩක්ම වැදගත් වෙන්නේ Instagram එකේ stories දාන අයට, Facebook එකේ post දාන අයට. ඉතින් ඕන කෙනෙක්ට use කරන්න පුළුවන් මේක. ඉතින් විශේෂයෙන්ම ඔයගොල්ලෝ Instagram stories post දානවා නම් මේක ගොඩක් වැදගත් වෙනවා. ඉතින් අපි යමු Photoshop එකට. ඊට කලින් ඔයාලා තාම මේ channel subscribe කරලා නැත්නම් දැම්ම ගිහිල්ලා පල්ලෙහා තියෙන අතපොළ subscribe button එක click කරලා bell icon එක click කරලා notification all කියලා දාගන්න. ඒක තමයි මම දාන videos වගේ ආවටම ගන්න ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මේ දේ දැනගන්නත් ඔයගේ යාළුවෝත් මේක share කරන්න, like කරන්න, comment කරන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් මම මුලින්ම Photoshop එක ඕපන් කරගන්නවා. මම දැන් Photoshop එකට image එකක් import කරන්න තියෙන්නේ. ඉතින් මම කරන්න යන්නේ මෙන්න මේ image එකේ sky එක remove කරගන්න එක. ඉතින් මේක අපිට ලේසියෙන්ම කරන්න පුළුවන්. අපිට මුලින්ම යන්න වෙනවා මෙතන edit කියන tab එකට. edit කියන tab එකට ගියාට පස්සේ ඔයාලට පල්ලෙහාට යනකොට තියෙන sky replacement කියලා මෙන්න මේක click කරන්න. එතකොට ඔයගොල්ලොන්ට මෙන්න මේ වගේ sky replacement කියලා වෙනම window එකක් open වෙයි. ඉතින් මේ window එකට ගියට පස්සේ ඒගොල්ලෝ මුලින්ම තියෙන sky එක මෙතෙන්ට load වෙනවා. ඉතින් ඔයාලා දැක්කා මෙතන තියෙන sky එක තමයි මෙතෙන්ට load උනේ. ඉතින් අපිට පුළුවන් මෙතන මේ drop down එක click කරලා පස්සේ ඔයාලා තියෙන මෙතන blue skies spectacular කියලා ඒ වගේ sunset කියලා. ඉතින් අපිට මේ එතන arrow එක click කරාම ඔයගොල්ලන්ට පේන skies ගොඩක් තියෙන මෙතන. ඒ කියන්නේ blue sky යටතේ skies ගොඩක් තියෙනවා. ඒ පස්සේ spectacular කියන එකට තවත් තියෙනවා. ඒ වගේම sunset කියන එකට තවත් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතනින් කැමති sky එක select කරගන්න. මම දැන් skies දෙක තුනක් ඔයගොල්ලන්ට add කරලා පෙන්නන්නම්. ඔයාලට පුළුවන් මෙන්න මෙතන sky එක click කරලා පස්සේ ඔයගොල්ලන්ට පේන load වෙනවා. load වෙලා ඔටෝම software විසින්ම මෙතෙන්ට sky එක replace කරනවා. ඉතින් මේක ලේසිය කියන්නේ අපිට වෙනම subject එක select කර sky එක replace කරන්න ඕනේ. software විසින්ම subject එක අඳුරගෙන අවශ්‍ය විදිහට sky එක replace කරන එක තමයි මෙතන වෙන්නේ. ඉතින් ඔයාලට පේනවා මෙතන spectacular කියන එකටත් ගියට පස්සේ මේ විදිහට මම change කරගන්නවා skies. පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මගේ select කරගෙන මේ හරියෙන් ටැලකින් click කරන්න. එතකොට හරි. ඊපස්සේ ඔයගොල්ලෝ පුළුවන් මෙතන scale එක වැඩි කරගන්න ඕන නම් ඔයගොල්ලෝ කැමති විදිහට මෙතන scale එක හදාගන්න පුළුවන්. මම මෙතන 100ක් කියලාම දෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා මෙතන layers වගේක් හැදෙනවා. ඊට පස්සේ center එක හරි okay එක හරි ඔබන්න. එතකොට sky එක මෙතෙන්ට add වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ ලේසියෙන්ම ඔයගොල්ලෝගේ image එකකට sky එක replace කරගන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් මේ වගේ වීඩියෝ දිගටම බලන්න. ඔයගොල්ලෝ තාම මේ channel subscribe කරලා නැත්නම් දැම්ම ගිහලා පල්ලෙහාට යන රතු පාට subscribe button එක click කරලා bell icon එක click කරලා notification all කියලා දාගන්න. ඒක තමයි මම දාන වීඩියෝස් වල ගාවටම ගෙන ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් මේ වීඩියෝ වටිනවා නම් ඔයාලගේ යාළුවෝ අතර share කරන්න, ඒ වගේම like කරන්න, comment කරන්න. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකම් ඔයගොල්ලන්ට සුබ දවසක්. මම ලොහිත් දිසානායක.